Welcome to Ipal channel. Unauthorized item එකක් remove වෙච්ච. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න ඕන විදියක් දන්නවා ගොඩක් අය. බලලා තියෙනවා නම් පල්ලා description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න. video remove එකත් mention කරලා ඊට අමතරව ගොඩක් ඒවා එනවා. හැබැයි ඒවා repeated. ඒ already මේක explain කරලා තියෙනවා. ඉතින් ඒවා බලලා තමයි කරන්න ඕනේ. ඉතින් ඒ සම්බන්ධ බලන්න වෙලාව නැත්තම් වෙනම වීඩියෝ එකක් තියෙනවා. item 500 ගණක් අපේම සහෝදරයෙක් එකතු කරලා හදපු. ඉතින් images ටික තියෙනවා. ඒකත් බලා ගන්න පුළුවන්. playlist එකෙම තියෙනවා. do not list කියන playlist එකේ. ඊට අමතරව list කරන්න මොනවද item ගැන epal mute session තියෙනවා. ඊට අමතරව epal research තියෙනවා. ඒ ටික බැලුවොත් තව item හොයාගන්න පුළුවන් list කරන්න ඕන දේවල්. We have removed our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay ke daanna බෑ. even කෙනෙක් ගේවා. Your listing was reported by Banjai Namco Entertainment Inc. for violating their copyright. ඒගොල්ලන්ගේ දෙක අරගෙන නිසා තමයි තියෙන්නේ. ඉතින් email address එක තියෙනවා. ඒකට email එකක් දැමිය යුතුයි. කෝට් ඕඩර් ටික නම් වළක්ව ගන්න. ඉතින් apologize කරන්න එක ගොඩක් වටිනවා. සමහර අවස්ථා තියෙනවා මම explain කරලා තියෙනවා සමහර ඒවල apologize කරලා conversation එක build කරාම ඒගොල්ලෝ allow කරනවා sell කරන්න. ඉතින් මම හිතන්නේ මේ වගේ දෙයක් කරන්න දෙයි කියලා. මොකද Bandai Namco කියන්නේ ටිකක් famous දෙකක්. හරි. Elden email title එක තියෙන්නේ Elden Ring Melina Blade Michael Walker statue collectible model figure. ඒක තමයි තියෙන්නේ. මෙන්න මේක තමයි item එක figure එකක්. ඉතින් මේක ඒගොල්ලන්ගේ Bandai වලින් තමයි කියලා තියෙන කරන්න බෑ කියලා Bandai Namco වලින්. ඉතින් මේක නොකර ඉන්න කවුරු හරි list කරලා තියෙනවා නම් අයින් කරගන්න එක නුනට හුරුයි. right list එකට දාගන්න try කරන්න යන්න එපා. don't try this add to list මොම safely sell කරන්න. good luck. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ epal hub එකත් subscribe කරන්න. ඊට අමතරව යක්ෂකයා channel එක තියෙනවා. personally groom වෙනවා නම් ඊට අමතරව anthemic channel එකක් තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධක ඉදිරියට අපිට ජයන් ජය. and all the very best. bring my Sri Lanka. Happy selling.